ආයුබෝවන් මේ 3D සෙන්ටර් නාටකාව. අද අපි කතා කරන්න යන්නේ AutoCAD පිළිබඳව. AutoCAD කියන්නේ මොකක්ද? මම හිතන විදිහට අතීතයේ සැලසුම් ගණනය තිබ්බා. ඒ සැලසුම් ගණනය තිබුණේ පොත්පත්වල ඇඳලා තිබ්බ රූප. හැබැයි දැන් කාලේ තිබෙන්නේ සැලසුම් ගණනේ නවතන පිම්මක්. කියන්නේ කම්පියුටර් වලින් සැලසුම් ගණනයක් හදන විදිහ. ඒක තමයි මේ AutoCAD කියලා දෙන්නේ. AutoCAD හැදින්වීම. AutoCAD සාමාන්‍යයෙන් සැලසුම් ගණනය යනු කඩදාසියක් මත මිල්ලන් තීන්ත තැවරීම. මිලන් හෝ තීන්ත. ඒ අතීත කාල. මෙහිදී සැලසුම් පූර්වෙහි තිබෙන තීරුවල විහික ජතදස්ත්‍රය පරිමාණය යනාදී මෙවලම් භාවිතයෙන් සැලසුම් ශිල්පියා තම නිර්මාණය එළි දක්වා. එහෙම සැලසුම් අපිට හදන්න පුළුවන්. මෑත කාලයේ තාක්ෂණය දියුණුව සමග පරිගණක ආශ්‍රිත සැලසුම් ශිල්පය බිහි විය. මේ කියන්නේ අතීත කාලයේ සිට මේ කාලය දක්වා තාක්ෂණය දියුණු වුණා. පරිගණක තාක්ෂණය බිහි වුණා. ඒ නිසා තාක්ෂණ දියුණුව සමග සැලසුම් ශිල්පය කම්පියුටර් වලින් හදන ශිල්පයක් බවට පත් වුණා. ඒ ඉංග්‍රීසි භාෂාවෙන් කම්පියුටර් එයිඩඩ් ඩ්‍රැෆ්ටිං ලෙස හඳුන්වයි. ඒක කෙටියෙන්මක් වශයෙන් CAD වශයෙන්ද හඳුන්වයි. උදාහරණයක් ලෙස AutoCAD හැදින්විය හැකිය. Autodesk ආයතනය නිර්මාණය කරන තිබුණ එය විශාල ජනප්‍රියත්වයක් උසුලයි. එය නිර්මාණය කළ තියෙන Autodesk ආයතනයේ. AutoCAD අනුවාද. මේ ඔබට පෙන්වන්නේ AutoCAD version. නැතිනම් AutoCAD අනුවාද. ඔබට පෙනෙනවා ඇති ඒවා එම අනුවාද නැත්නම් version මේ කාලය දක්වා කොච්චර තිබෙනවද කියලා. එමෙන්න තවද Windows 2000, Windows 90, Windows XP වල AutoCAD නිරූපණය වන්නේ කියන්නේ AutoCAD ඉන්ස්ටෝල් කරපුහම නිරූපණය වන්නේ මේ ආකාරයෙන්. මෙන්න AutoCAD රූප කීපයක් මෙහි පෙන්වයි. AutoCAD 2017, AutoCAD 2015, AutoCAD 2017, AutoCAD 2018, AutoCAD 2020, AutoCAD 2013. AutoCAD කා සඳහා AutoCAD භාවිතා කරන ශිල්පීන්, ගෘහ නිර්මාණ ශිල්පීන්, සැලසුම් ශිල්පීන්, වාස්තු විද්‍යාඥයින්, සිවිල් ඉංජිනේරුවන්, විද්‍යුත් විදුලි යාන්ත්‍රික ඉංජිනේරුවන්, මිනිම් ශිල්පීන්, තවද මේවා ගැන සොයන ළමුන්ද වෙති.
මෙන්න AutoCAD පූර්ණයකට පවා දාගත හැකියි. මේ ඔබ පෙන්වන්නේ AutoCAD mobile app එක. AutoCAD DWG Viewer and Editor. මේ ඔබට පෙන්වන්නේ Softonic ආයතනයෙන් Softonic වෙබ් එකෙන් ඔබට බාගත හැකි AutoCAD මෘදුකාංගය. මේ මෙල්ලේ ගැනීමට හැකිය, බාගත කර ගැනීමට හැකිය. දැන් මම ඔබට පෙන්වන්න යන්නේ මා ගාව තිබෙන AutoCAD 2012 චිත්‍රක පරිශීලක අතරමුහුණට GUI interfaces. මේ පෙන්වන්නේ AutoCAD 2012 GUI එකයි. මෙය මගින් ඔබට ඕනෑම 3D දර්ශනයක් සකසාගත හැකිය. උදාහරණයක් ලෙස මේ දැක්විය හැකිය. මේ ඕනෑම ආකාරයකට ඕනෑම දිශාවකට හරවාගත හැකියි. මෙසේ
කිසිසේත් මෙසේ මකාගත නොහැකිය. මේ නරඹූ ඔබ සියලු දෙනාටම ස්තුතියි. එසේම මෙම රේඩියෝ සෙන්ටර් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර ලයිකයක් දාන ලෙස මම ඉල්ලා සිටිමි. ස්තුතියි.